morning guys. අද අපේ නුවරඑළි ට්‍රිප් එකේ දෙවැනි දවස. අද අපි යන්නේ කොහෙද? අපි යන්නේ අඹේවිල ෆාම් ඉස්සලා. අපි ඉස්සලාම යන්නේ අඹේවිල ෆාම් එකට. ඒ යන අතරතුරේ ෆොටෝස් ටිකක් ගන්න සිද්ධිය තියාගෙන තමයි මේ දෙලැස් උනේ යන්න. අපි ගිහිල්ලා අඹේවිලට ගිහිල්ලා ඊට පස්සේ යන්න තැන් ටිකක් ඩිසයිඩ් කරන් තියෙනවා. ස්ට්‍රොබෙරි ෆාම් එකටත් යන්න ඕනේ. ඒක අඹේවිල ගිහිල්ලායිද කොහොමද දන්නේ? ඒ යද්දි තීරණය කරමු මොකද කරන්න කියලා. එහෙනම් අපි අඹේවිල රෙලි ටවුන් එකේ වගේ හිටියේ. ඒ හින්දා පහලට ඇවිල්ලා මෙතනින් තමයි අඹේවිල යන්න හැරෙන්න තියෙන්නේ. ඉතින් මේ තමයි අඹේවිල යද්දී අපිට හම්බෙන කන්දැල ජලාශය. ඉතින් එතන හරි ලස්සන තැනක්නේ. ඒ හින්දා අපි දෙන්නත් ඉතින් පොඩ්ඩක් බැහැලා ඇවිදලා ෆොටෝ ටිකක් එහෙම ගත්තා. අඹේවිලට යන පාරේ මෙතන සුන්දරම අතීතයක් තියෙනවා. පරණ අතීත මතකයක් තියෙනවා මෙතන අපේ. අපි ඉස්සෙල්ලාම පාර ඇවිල්ලා බස් එකේ ඇවිල්ලා මෙතන තමයි අපි නතර වෙලා කෑම ගත්තේ. පාර වැරදුනා, නිින්ද ගියා බස් එකේ. මේ ඊට පස්සේ අපි පයිම් ඇවිල්ලා මෙතෙන්ලා ඉඳගෙන ඉඳලා ආයේ මේ 5 කිලෝමීටර් දෙකක් විතර යන්න ඕනේ. බස් වලට හම් වෙනවා එතන. එතනින් තමයි ඊළඟට ආයේ අහලා තියෙනවද කතාවක්? ලස්සන ආදරණීය දෙමව්පියෝ ඉති ඒ දරුවන්ගේ ජීවිතත් ඒ විදිහටම ලස්සන වෙනවා. අපේ ජීවිතෙත් මගේ අයියගේ ජීවිතෙත් ඒ විදිහට ලස්සන වෙලා තියෙන්නේ අපි දෙන්නගෙම දෙමව්පියෝ නිසා. මේ දිගටම පයින් ආවා අම්මේ. මේ දිගටම අරහිනව ස්ට්‍රොබෙරි ෆාම් එකේ ඉඳන් එතන ඉඳන්ම මේ තවුඩට පයින් ආවා. එතන කන්ද උඩ තියෙන කඩයක්. එතනින් තමයි අපි දැන් ඉතින් හරි උජාරුවට ගෙදර අයට විස්තර කියන්නේ පොඩි කාලේ දෙන්න හොරෙන් ආපු නුවරඑළි ගමනක් ගැන තමයි.
ඔන්න දැන් අඹේවල ෆාම් එක ඇතුළට යන්න තමයි හදන්නේ. ටිකට් එකේ ගාන දැක්කනේ. ටිකට් එක ලොකු එක්කෙනෙක්ට 250යි. අපි හතර දෙනාටම ටිකට් අරගෙන ඔන්න දැන් අපි අඹේවල ඇතුළට ආවා. ආපු වෙලාව ඉඳන් එයාගේ වැඩේ මට වැස්සි කියලා. ඉතින් ඒක කියන්න දීලා එයාගේ ආසාවත් සම්පූර්ණ කරගන්න පුළුවන්. මම ඉතින් සද්ද නැතුව හිටියා. කොහමද? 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 අපි දැන් යන්නේ චීස් ෆිස් පාදන ආකාරයට අඹේවල. අපි දෙන්න තනියෙන් ආපු සැරේ මේ වගේ ඇතුළේ ඉඳ ගන්න නැතුව අඹේවල යෝගට් ටිකකුත් අරගෙන චීසුත් අරගෙන එළියට ගිහිල්ලා එළිය ලස්සන බල බල තමයි කෑවේ. ඉතින් මේ සැරේ අම්මා තාත්තාවයි එක්කන් ආපු හින්දා ඒ දෙන්නටත් මේ ෆීලිං එක ඒ විදිහටම දෙන්න ඕන වුණා. ඒ හින්දා ඒ දෙනවත් එක්කගෙන අපි එළියට ඇවිල්ලා තමයි යෝගට් කෑවේ. Thank you.
බලත් බලන්න කණ්ඩා වගේ යන්නේ නුනා ගෝබුරු ඇල්ලේ කොටස කාපාක් එකේ ඉඳන් මීටර් 150ක් වගේ පඩිපේලිය උඩට එන්න තියෙන්නේ. ඊට පස්සේ ආවට පස්සේ ඉඳගන්න තැන් එහෙම තියෙනවා. හන්සි වුණත් ඉඳගෙන සුටක් කියලා ඉඳලා යන්න පුළුවන්. ඊට පස්සේ පොඩි ඩම් එකක් වුණත් බොන්න පුළුවන් එතන. වෙනම කඩ තියෙන කූල් ගොඩන් එන්න. ඔව් කූල් ගොඩන් අනම්ම නම් ඒවත් තියෙනවා. හරිද? ඊට පස්සේ ගොඩන් මෙතන ඉරනවා. ඊට පස්සේ ටික දුරක් ආපුහම ටිකට් කවුන්ටර් එක තියෙන උඩම ටිකට් කවුන්ටර් එකේ මේ ලංකා පැයට රුපියල් 50යි එක්කෙනෙක්ට විදේශීය අයට 500යි නේද මනික 500යි විදේශීය අයට අයියලා මම තාත්තයි මාලියරෙන් කනවා අවුල් මෙතන නම් පරිස්සමෙන් යන්න ඕනේ. පරිස්සමෙන්
ඔන්න අපි දුරකතර ගෙවාගෙන බොමුරු ඇල්ල බලන්න ආවා. හරිම ලස්සන තැනක්. ඕගොල්ලෝ බලන්න ඉස්සරහට තියෙන වීඩියෝ ක්ලිප් ටික. බොමුරු ඇල්ල ෆොටෝස් ගන්න තව චුට්ටක් උඩට ගිය හැකි. ඉතින් මේ අයියා ගිහිලා තියෙන්නේ එතෙන්ට. මට යන්න දුන්නේ අම්මා. අම්මයි තාත්තයිත් එක්ක මම හිටියා. මොකද යාට බයයි වැටේ කියලා. ඉතින් කොහොම හරි අපි තුන් දෙනා ඉඳලා අපේ හස්බන්ඩ් ගියා උඩටම, එයා වීඩියෝ ටික ෆොටෝ ටික අරන් ඉන්න. එයා ගියා උඩට. දැන් ඔය උඩ බලන්නේ එයා ගත්ත වීඩියෝ ටික. අපි බොමුරු ඇල්ලේ උඩට ගියා. දැන් මේ පල්ලෙහාට යන ගමන් චුට්ටක් කිලෝමීටරයකට වඩා මම දුර තිබ්බා. මේ ගොඩ යන පාර චුට්ටක් අමාරු. අනිවාර්යෙන් මේ කලිසමක් ඇඳන් එනවා නම් ගොඩක් හොඳයි. ඔව්. දැන් මෙයාට ගවුම ගන්න ඉන්න ගවුම ඇඳන් ගියා. මට යන්න අමාරු වුණා. ඔව්. උඩටම යන්න හම්බුන්නේ නැහැ. මෙයා ගවුම ඇඳන් ගිය හින්දා මේ කලිසම ෂෝට් එකක් හරි කලිසමක් හරි මේ දිග කලිසමක් හරි ඇඳන් ආව නම් ලේසි. ඔව්. උඩට ගිහිල්ලා ගවුමක් දාගත්ත හැකි තියෙනවා. ඔව්. ඒ කියන්නේ ෂූට් එක කරනවා නම් උඩට ගිහිල්ලා ගවුමක් දාගත්ත හැකි. උඩ මාරම ලස්සන නැහැ. මම වීඩියෝ ටිකක් ගත්තා. ඒක ඔයගොල්ලෝ දකින්න දෙයි දැන් මේ වීඩියෝ එක. මෙයා ගියා උඩට. ඔව්. එන අපි ඉස්සරහට යමු. ලංකාවේදී කවුද අකමැති පොල් රොටි කන්න? පොල් රොටි අලකොළ මාළුවයි අපි මෙතනින් ගත්තා. අරගෙන පල්ලෙහාට ගිහිල්ලා කන්න තමයි පාර්සල් කරගන්න. ලුණු මිරිස් ටික වෙනම දැම්ම දාමු එකට දාන්න. හා හා හා. මේ විදිහට සීතල නොරෙලී දෙවැනි දවසක් ගෙවිගෙන යනවා. අපි දැන් බොමුරු ඇල්ල ඉඳන් පහලට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඊළඟට යන්නේ අපි සීතල පැත්තකටම තමයි. ඊළඟට අපි කොහෙද යන්නේ කියලා ඊළඟ බ්ලොග් එකෙන් බලමු.